මුඛ්‍යවාදයට අපි විරුද්ධයි අපි. இந்த நாட்டில் நடக்கும் அநீதிகளுக்கு, இந்தியாவில் நடக்கும் காஷ்மீர் கொலைகாரர்களுக்கு ஆதரவு வைத்தால் பாகிஸ்தானை நாங்கள் விரட்டுவோம். ඉන්දියාවට කාශ්මීර් ආපු එකට ලංකාවටත් වෙන්න පුළුවන්. පාකිස්තානෙ ඉන්නේ හිඟන රටක්, සල්ලි වලට ඕන දෙයක් කරන මිනිස්සු. ඒ නිසා ජනාධිපතිතුමනි මේ පාකිස්තානයේ මුන් එලවලා දාන්න. එහෙම නැත්නම් ත්‍රස්තවාදයට සහයෝගය දුන්නේ නැත්නම් අපි ගමන අපට ප්‍රශ්නයක් නෑ. නැවත නැවත සහයෝගය දෙනවා නම් ඔය පාකිස්තානයේ මේ රටෙන් පන්නන්න යුතුයි. අපිට අවශ්‍ය නෑ උන්ගෙන් පරිප්පු කන්න. අපි උන්ගෙන් හිඟා කාලා නෑ. මේ රටේ දුක් මහන්සි හම්බ කරන ජනතාව අපි. එතන අපිට මේ වගේ ත්‍රස්තවාදීන්ට සහයෝගය දෙන කිසිම කෙනෙක් අපට අවශ්‍ය නෑ. මහා ලොකුට ගහලා තියෙනවා පාකිස්තාන මහා කොමසාරිස් කියලා. මහා කොමසාරිස් නෙවෙයි මේ මහා ත්‍රස්තවාදී. මේ ත්‍රස්තවාදී පාකිස්තානයේ මේ රටෙන් පන්නන්න යුතුයි. එපා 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 අපිට එපා. එපා එපා අපිට එපා. ත්‍රස්තවාදීන්ට පක්කාලි වෙන පාකිස්තාන් මේ ලංකාවට එපා. එපා එපා අපිට එපා. නැවත ත්‍රස්තවාදීන්ට සහයෝගය එපා එපා අපිට එපා.